ඇයි දැන් ඔයා මට එන්න කිව්වේ? මට ඔයාට දෙයක් කියන්න තියෙනවා. හරි ඉතින් මොකද්ද ඔයාට දැන් කියන්න තියෙන්නේ? අපි මේ සම්බන්ධය නවත්තමු. අයියෝ ඕක කියන්න දනේ මෙතෙන් එන්න කිව්වේ. ඕක ඉතින් ෆෝන් එකෙන් කියන්න බැයි ගෙදරින්. මොකක්? කෑ ගහන්න එපා මේ වටේ මිනිස්සු ඉන්නවා මිනිස්සුන්ට ඇහෙයි. ඉතින් ඇහුණා දැන්. තමුසෙ සතුටින් නේද ඉන්නේ? ඔව් ඉතින් එතකොට පුළුවන් නේ අර තරුෂිට මැසේජ් කරගන්න. ඔයා කොහොමද තරුෂි ගැන දන්නේ? ඇයි? පුදුමයිද මං ඒක හොයාගත්ත එක ගැන? දැනගත්තට කමක් නෑ ඉතින්. කොහොම හරි ඉතින් එයා මගේ නංගි වගේ තමා. අපි දෙන්නා කෑවේ බීවේ එකට, ඉස්කෝලේ ගිය එකට, සෙල්ලම් කරෙත් එකට, ඉපදුනෙත් එකට ඉතින්. එයා ඉතින් මගේ නංගි වගේ තමා. තමුන් දන්නවද ඒ කවුද කියලා? ඔව් ඉතින් ඒ මගේ නංගිනේ. ආ එහෙමද? ඒ මගේ අනිත් නම්බර් එක. ඈ? වල පටර දාපු.